ඉතින් අදත් ඔයාව සාදරයෙන් පිළිගන්නවා Vitha Bro YouTube channel එකට. ඉතින් ඔන්න අද මං අරන් ඇවිල්ලා තියෙන්නේ Samsung Galaxy F42 5G smartphone එකේ review video එකක්. ඉතින් මේ smartphone එක මේ වෙනකොට ලංකාවේදී මිලදී ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ smartphone එක මිලදී ගන්න හිතාගෙන ඉන්න අය වෙනුවෙන් මං හිතුවා මේ smartphone එකේ specification මොන වගේද, මේකේ features මොන වගේද කියලා අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක aqua සහ black color වලින් බලා ගන්න පුළුවන්. කොහොමුණත් මේ ස්මාර්ට්ෆෝන් එකේදී මාරම ලස්සන glossy finish එකක් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම තමයි මේකේදී frame එක සහ back එක plastic වලිනුත්, front එක Gorilla Glass 5 protection එකක් තියෙන glass වලිනුත් තමයි හදලා තියෙන්නේ. ඒත් එක්ක මේ ස්මාර්ට්ෆෝන් එකට gram 203ක weight එකකුත් millimeter 9ක thickness වගේකුත් තියෙන නිසා අපිට මේ ස්මාර්ට්ෆෝන් එක කිසි අවුලක් නැතුව සෑහෙන වෙලාවක් comfortable විදියට පාවිච්චි කරන්න හැකියාව හම්බ වෙනවා. ෆෝන් එකට තියෙන්නේ side mounted fingerprint sensor එකක්. ඇත්තටම මේක තමයි මේකේ power button එකක්. ඉතින් ඒකත් ගොඩක්ම fast විදියට වැඩ කරනවා. ඊළඟට මේකේ volume key එක තියෙනවා. වම් පැත්තෙන් SIM tray එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකට Nano-SIM දෙකක් සහ 1TB දක්වා තියෙන microSD card එකක් උනත් දාන්න හැකියාව තියෙනවා. ෆෝන් එකේ උඩ පැත්තෙන් noise cancellation microphone එකක් බලා ගන්න හම්බ වෙනවා. පහළ පැත්තෙන් main speaker එක, type C port එක, main microphone එක සහ 3.5mm headphone port එකක් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩියුරබිලිටි එක ගත්තයින් පස්සේ එහෙම විශේෂයෙන් කියන්න අඩුපාඩුවක් නැහැ. ගොඩක් හොඳ මට්ටමක තියෙන ඩියුරබිලිටි එකක් තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේදී බලා ගන්න හම්බෙන්නේ. මේකේ ඩිස්ප්ලේ එක පැත්තට ගියොත් අඟල් 6.6ක 90Hz refresh rate එකක් තියෙන TFT පැනල් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ 1080ට 2408යි පික්සල් කියන Full HD Plus resolution එකත් එක්ක 400ක ppi density අගයක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක Infinity V display එකක් නිසා මෙයාලා කියන විදිහට ගොඩක්ම හොඳ මට්ටමේ display experience එකක් මෙන්න මේ smartphone එකත් එක්ක අපිට අරගන්න පුළුවන්. ඒ වගේ මේකෙදි වීඩියෝ එකක් බලනකොට උනත් ගොඩක්ම හොඳ saturation colors බලා ගන්න හම්බ වෙනවා සහ ගොඩක්ම හොඳ මට්ටමක dynamic range එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව මෙන්න මේ display එකට 90Hz refresh rate එකක් තියෙනවා කිව්ව නිසා අපිට මේ smartphone එකේ display එකේ මොන දේවල් කරත් ඒ හැම දෙයක්ම අපිට ගොඩක් smooth විදියට බලා ගන්න පුළුවන්. ඉතින් මේ display එක ගත්තයින් පස්සේ එහෙම විශේෂයෙන් කියන්න තරම් ලොකු අඩුපාඩුවක් බලා ගන්න නැහැ. මොකද මෙන්න මේ තියෙන display එකත් එක්ක අපිට ගොඩක්ම හොඳ මට්ටමක ෆිල්ම් එකක් බලන්න පුළුවන්. ඒ වගේම තමයි සෝෂල් මීඩියා පාවිච්චි කරත් ගොඩක්ම හොඳ මට්ටමින් මේවා පාවිච්චි කරන්න පුළුවන් සහ ගේම් එකක් වගේ ප්ලේ කරත් ඒකේ මූව් වෙන තැන්, මේකේ ඩීටේල්ස් වගේ දේවල් අපිට ගොඩක්ම හොඳට සහ ගොඩක්ම ස්මූත් විදියට මෙන්න මේ ඩිස්ප්ලේ එකත් එක්ක එක්ස්පීරියන්ස් කරන්න හම්බ වෙනවා. ඊළඟට මේ ස්මාර්ට්ෆෝන් එකේ performance සහ platform ගැන කතා කරොත් මේ ස්මාර්ට්ෆෝන් එකේදී MediaTek Dimensity 700 කියන 7nm 5G chipset එක බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ chipset එකත් එක්ක අපිට ගොඩක්ම හොඳ මට්ටමක performance එකක් මෙන්න මේ smartphone එකේදී බලා ගන්න පුළුවන් සහ online game වලට උනත් ගොඩක්ම හොඳට perform කරන chipset එකක් විදිහට තමයි මෙන්න මේ chipset එක හඳුන්වන්න හැකියාව තියෙන්නේ. ඉතින් ඒක නිසා PUBG, Free Fire, Call of Duty මෙන්න මේ වගේ games ඔයා play කරන්න කැමති නම් සහ අනිකුත් games ඕනම game එකක් ඔයා play කරන්න කැමති නම් මේ smartphone එකත් එක්ක ඔයාලට ගොඩක් හොඳ මට්ටමක ගේමින් එක්ස්පීරියන්ස් එකක් උනත් අරගන්න පුළුවන්. ඊළඟට මේකේ ප්‍රොසෙසර් එක octa-core සහ Mali G57 කියන GPU එකත් මේකේ තියෙනවා. ඊළඟට 6GB 8GB RAM version දෙකකුත් 128GB internal storage එකකුත් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඊටත් අමතරව ඔයාලට ඕන නම් පුළුවන් මේකේ තියෙන SIM tray එකට 1TB දක්වා තියෙන ඕනම microSD card එකක් දාලා මේකේ memory එක වඩා මදි කියලා හිතෙනවා නම් memory එක වැඩි කරගන්න. ඊළඟට මේකේ operating system එක වෙන්නේ Android 11 උඩ base වෙච්ච One UI 3.1 කියන UI එක. ඉතින් මෙන්න මේ platform එක ගත්තයින් පස්සේ ගොඩක්ම හොඳ මට්ටමක platform එකක් විදිහට තමයි මම දකින්නේ. මොකද මේකේ price එකත් එක්ක බලනකොට මෙන්න මේ platform එක හොඳ නම් ප්‍රමාණවත් මේ වෙනකොට අපි normal පාවිච්චි කරන්න සහ online games වලට උනත් multitasking වලට උනත් මෙන්න මේ හැම දෙයක්ම වගේ කරන්න මෙන්න මේ platform එක
හොඳටම ප්‍රමාණවත්. ඉතින් ඊළඟට මේකේ security ගැන කතා කරායින් පස්සේ මම මේ වීඩියෝ එක පටන් ගන්නකොටම කිව්වා මේකේ තියෙන side mounted fingerprint sensor එකක් කියලා. ඉතින් ඒක ඇත්තටම ගොඩක්ම හොඳ මට්ටමකින් වැඩ කරනවා. ඉතින් ඊටත් අමතරව ඔයාට ඕනම් පුළුවන් මේකේ face unlock තියෙනවා. ඉතින් ඒ නිසා ඔයාගේ face එක identify කරලා වුණත් මේ smartphone එක unlock කරගන්න විදිහට හදාගන්න පුළුවන්. phone එකේ කැමරා එක ගැන කතා කරොත් triple camera setup එකක් තියෙනවා. ඉතින් ඒකේ ඩිසයින් එක පාට දෙකකින් පේන නිසා ඇත්තටම අමුතුම ලස්සනක් බලා ගන්න හම්බෙනවා. කොහොමුණත් මේකේදී 64 මෙගාපික්සල් main කැමරා එකකුත් 5 මෙගාපික්සල් ultrawide කැමරා එකකුත් 2 මෙගාපික්සල් depth කැමරා එකකුත් දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ main කැමරා setup එක ගත්තායින් පස්සේ මේක autofocus කැමරා setup එකක්. ඉතින් ඒ කියන්නේ ඔයාට පුළුවන් ඔයා ෆොටෝ එකක් අරගන්නකොට ඔයාට අවශ්‍ය කරන සබ්ජෙක්ට් එක ඉතාමත් ඉක්මනින්ම ફોකස් කරලා ගොඩක් හොඳ මට්ටමක ෆොටෝ එකක් මෙන්න මේ main camera setup එකත් එක්ක අරගන්න. ඉතින් ඊටත් අමතරව මේකේ ultra wide සහ depth camera එකක් තියෙනවා. ඉතින් ඒ නිසා ඔයාට අවශ්‍ය කරනවා නම් සාමාන්‍ය මට්ටමක ultra wide ෆොටෝ එකක් සහ portrait ෆොටෝ එකක් වුණත් මෙන්න මේ main camera setup එකත් එක්ක අරගන්න පුළුවන්. ඉතින් මේ main camera setup එක ගත්තායින් පස්සේ මේකේ තියෙන 64 megapixel main camera එක නම් අවුලක් නැහැ. හැබැයි මේකේ තියෙන 5 megapixel camera එක වෙනුවට අඩුම 8 megapixel හෝ 13 megapixel වත් camera එකක් දෙන්න තිබ්බා. එහෙම නැත්නම් මේකේ තියෙන 2 megapixel camera එක වෙනුවට අඩුම තරමේ 5 megapixel වත් depth camera එකක් දීලා තිබ්බනම් මං හිතන විදිහට ගොඩක්ම හොඳයි. මොකද මේ price range එකට වඩා ගොඩක්ම අඩු රේන්ජ් කියන Samsung ලගේම ස්මාර්ට්ෆෝන් ඕන තරම් බලා ගන්න හම්බ වෙනවා. මේන් කැමරා එක නෙමෙයි අනිත් කැමරා දෙක මීට වඩා මෙගාපික්සල් අගෙන් වැඩි. ඉතින් ඒක නිසා Samsung ලටත් තිබ්බා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදීත් මෙන්න මේ අනිත් කැමරා දෙක පොඩ්ඩක් මෙගාපික්සල් අගෙන් වැඩි කරලා දුන්නා නම් මං හිතන විදිහට ගොඩක්ම හොඳයි. ඉතින් ඊට අමතරව මෙන්න මේ මේන් කැමරා setup එකට night mode කියන පහසුකම දීලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලට රාත්‍රී කාලයකදී උනත් ගොඩක්ම හොඳ මට්ටමක ෆොටෝ එකක් අරගන්න හැකියාව හම්බෙනවා. ඉතින් ඊටත් අමතරව මේකේ වීඩියෝස් ගැන කතා කරොත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී 2K quality එක දක්වා වීඩියෝ රෙකෝඩ් කරගන්න හැකියාව තියෙනවා සහ ස්ලෝ මෝෂන් වීඩියෝස් උනත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී රෙකෝඩ් කරගන්න පුළුවන්. මේකේ selfie කැමරා එක ගත්තායින් පස්සේ 8 megapixel wide selfie කැමරා එකක් දීලා තියෙනවා. හැබැයි මේකත් මදි කියලා තමයි මේකේ price එකත් එක්ක බලනකොට මට නම් හිතෙන්නේ. මොකද මෙයාලගේම Samsung ලගේම ස්මාර්ට්ෆෝන් ඕන තරම් බලා ගන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ මේ price range එකට වඩාත් ගොඩක් අඩු 8 megapixel වලට වඩා megapixel අගෙන් වැඩි selfie කැමරා තියෙන ස්මාර්ට්ෆෝන් අපිට බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මම කියන්න දන්නේ නැහැ මොකද මේ ෆෝන් එකට විතරක් මෙහෙම අඩු megapixel අගයක් තියෙන selfie කැමරා එකක් දෙන්න හේතුව. ඉතින් ඒ කොහොම වුණත් මෙන්න මේ selfie කැමරා එකත් සාමාන්‍ය මට්ටමකින් selfie එකක් අරගන්න සහ 1080p quality එකේ වීඩියෝ එකක් රෙකෝඩ් කරගන්න හොඳටම ප්‍රමාණවත් වෙනවා. ඉතින් අවසාන වශයෙන් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන බැටරි එක ගැන කතා කරොත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී අපිට මිලිඇම්පියර් hour 5000ක බැටරි කැපැසිටි එකක් තියෙන බැටරි එකක් බලා ගන්න පුළුවන්. ඉතින් Samsung ලා කියලා තියෙන විදිහට මෙන්න මේ බැටරි එක හොඳටම ප්‍රමාණවත් වෙනවා මේ ස්මාර්ට්ෆෝන් එක දවසකට වඩා වැඩි කාලයක් කිසිම අවුලක් නැතුව පාවිච්චි කරන්න. ඒත් එක්ක මේකේ දීලා තියෙන fast charging ගැන කතා කරොත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට Samsung ලා දීලා තියෙන්නේ 15 watt fast charging. ඉතින් මෙන්න මේ fast charge එක භාවිතා කරලා මේ ස්මාර්ට්ෆෝන් එක 100%ක් charge කරගන්න අඩුම පැය 2.5ක් පැය 3ක වගේ කාලයක් ගත වෙනවා. හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට Samsung Galaxy F42 5G කියන ස්මාර්ට්ෆෝන් එකේ ස්පෙસિෆිකේෂන්ස් සහ ෆීචර්ස් ගැන ප්‍රධාන වශයෙන් කතා කරන්න තියෙන්නේ. එතකොට මේකේ මිල ගැන කතා කරොත් මේ ස්මාර්ට්ෆෝන් එකේ මේ වෙනකොට ලංකාවේ මිල රුපියල් 75000ක් වගේ වෙනවා. කොහොම වෙයිද කියන්න බෑ. ඉදිරියට මේකේ මිල වැඩි වෙන්නත් ඉඩ තියෙනවා, අඩු වෙන්නත් ඉඩ තියෙනවා. ඉතින් ඒක කොහොම වුණත් මේ ස්මාර්ට්ෆෝන් එක වාට ඕනම ෂොප් එකකින් මේ වෙනකොට මිලදී ගන්න හැකියාව තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එක ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න ඕන නම් ඒ වගේ links මම පල්ලෙහා description එකේ සහ comment section එකේ දාලා තියෙනවා. ඔයාට ඕන නම් ඒ links වලට ගිහිල්ලා මේ ස්මාර්ට්ෆෝන් එක ඔයා ඉන්න තැනටම online order කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ වීඩියෝස් ඔයා ඉදිරියේදී බලන්න කැමති නම් ඔයාට හැකියාව තියෙනවා පල්ලෙහා තියෙන subscribe කියන බටන් එක ඔබලා ඒකේ හැපැත්තේ තියෙන bell icon එකට all එකක් දාලා තියාගන්න. එහෙම වුණොත් මේ වගේ වීඩියෝස් ඉදිරියේදීත් ඔයාට බලා ගන්න පුළුවන්. සහ Facebook එකට සහ Instagram එකට ගිහිල්ලත් අනිවාර්යෙන් Vitha bro follow කරන්න. එහෙම වුණොත් මේ වගේ updates ඔයාට ඉක්මනින්ම දැනගන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? වීඩියෝ එකට කැමති නම් like කරන්න, යාළුවෙකුට බලන්න අනිවාර්යෙන් share කරන්න සහ
මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස මොකක්ද කියලා අනිවාර්යෙන් පල්ලෙයක් කමෙන්ට් සෙක්ෂන් එකකින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් එහෙනම් අද වීඩියෝ එකත් එක්ක එකතු වුණාට ගොඩක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකක් ඉක්මනින්ම අරගෙන ආයෙත් හමුවෙමු. subscribe කරලා තියාගන්න.